අපි මේ ඉන්නේ ලංකාවේ තියෙන ඉතාම සුන්දර පරිසර පද්ධතියක. ඉතින් ඇත්තටම මේ අපි ඉන්නේ කැලණි ගඟ සිරිපාද අඩවිය. මේ කැලණි ගඟේ කිතුල්ගල කියන ප්‍රදේශය. ඉතින් මේ කිතුල්ගල ප්‍රදේශය විදේශිකයන්ට ඉතාම වටින ප්‍රදේශයක්. ඇත්තටම අපි ආරාධනා කරනවා මේ ලංකාවේ ඉන්න මේ පරිසර හිතකාමී අයට එන්න ඔයාලා මේ පරිසර සුන්දරත්වය විඳින්න, මේ රටේ තියෙන ලස්සන, මේ රටේ තියෙන ස්වභාවිකත්වය ලෝකේ බොහෝ රටවල් වල අපිට දකින්න ලැබෙන්නේ නෑ. බලන්න මේ සුන්දර පරිසරය කොච්චර ලස්සනයිද. ඉතින් ඇත්තටම අපි ආරාධනා කරනවා මේ ශ්‍රී ලාංකික ජනතාවට මේ සුන්දර පරිසරය විඳගන්න. මේ කිතුල්ගල කියන්නේ ඉතාම ලස්සන ප්‍රදේශයක්. මේ ප්‍රදේශය නරඹලා ඒ වගේම ලංකාවට ආවේණික බොහෝ සතුන් වර්ග, ඒ වගේම ලංකාවට ආවේණික විශාල ප්‍රමාණයක් කුරුල්ලන් වර්ග මේ ප්‍රදේශයේ ඉන්නවා. ඉතාම පිරිසිදු වාතය සහ පිරිසිදු ජලය ඔයගලන්ට නොමිලේ ලැබෙනවා. ඉතින් එහෙනම් හැමදෙනාම මේ පරිසරය සුවපත්ව විඳින්න කියලා ආරාධනා කරනවා. මේ පරිසරය ආරක්ෂා කරගන්න, මේක වටිනා සම්පතක් අනාගතයට.